ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලා සිටිය වීඩියෝ එකක් සමග. අපි අද ලව් කේක් හදමු. ලව් කේක් කියන්නේ පිටි යොදාගන්නේ නැතිව රුලන් යොදාගෙන හදන කේක් එකක්. මම එකතු කරන පුහුල් දෝසි, කජු වගේ දේවල් වල ප්‍රමාණ වෙනස් කරලා ඔයාලගේ කැමැත්ත අනුව වෙනත් දේවල් එකතු කරගන්නත් පුළුවන්. ලව් කේක් හදන්න අවශ්‍ය වෙන දේවල් මේ වීඩියෝ එක අවසානයේදී සඳහන් කරලා තියෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. ලව් කේක් හදන්න අවශ්‍ය වෙනවා බටර් ග්‍රෑම් 125යි, කජු ග්‍රෑම් 100යි, පුළුවන් තරම් පොඩියට කපා ගන්න. චෙරි ග්‍රෑම් 50යි. මේක අත්‍යවශ්‍ය නැහැ. මේ වෙනුවට වෙනත් දෙයක් ඔයාලට එකතු කරගන්නත් පුළුවන්. කේක් එක ලස්සන වෙන්න මම චෙරි එකතු කරනවා. පුහුල් දෝසි ග්‍රෑම් 150යි. මේ වගේ පොඩියට කපා ගන්න. රෝස් එසෙන්ස් මේස හැඳි 2යි, වැනිලා තේ හැඳි 2යි, ලෙමන් ගෙඩියක පොත්ත ග්‍රේට් කරලා ගන්න. එන්සාල්, කරාබු නැටි, කුරුඳු පොතු බැදලා කුඩු කරලා එයටම සාදික්ක ටිකක් ග්‍රේට් කරලා දාන්න. එයින් තේ හැඳි 2ක් ඕන. බිත්තර සුදු මද 5යි, බිත්තර කහ මද 6යි, සීනි ග්‍රෑම් 300යි. සීනි ටික බ්ලෙන්ඩ් කරලා ගන්න. රුලන් ග්‍රෑම් 200යි. රුලන් ටික යන්තමින් බැදලා නිවලා ගන්න. මීපැණි මේස හැඳි 2යි. මුලින්ම මේ වගේ භාජනයකට බටර් ටික එකතු කරන්න. දැන් රුලන් ටික එකතු කරන්න. දැන් මේ වගේ හොඳින් කවලම් කර ගන්න. දැන් විනාඩි 15ක් 20ක් මේ විදියටම තියෙන්න දෙන්න. දැන් බිත්තර සුදු මද ටික බීට් කරන්න. ගොඩාක්ම හොඳට පීක් එකක් එන්න ඕන නැහැ. මේ වගේ අන්තමින් පීක් එකක් ආවම ඇති. මේ වගේ ලොකු බෝල් එකකට බිත්තර කහමද සහ සීනි එකතු කරන්න. දැන් ටිකක් කවලම් කරලා බීට් කර ගන්න. පාට අඩු වෙලා සීනි හොඳට දිය වෙන තුරුම බීට් කර ගන්න ඕන. දැන් වැනිලා එකතු කරන්න. වටේ හොඳට පිරිසිදු කර ගන්න. දැන් රුලන් බටර් මිශ්‍රණය එකතු කර ගන්න. හොඳින් ෆෝල්ඩ් කර ගන්න ඕන. දැන් පුහුල් දෝසි, කජු, චෙරි, ලෙමන් පොතු, කුළුබඩු මිශ්‍රණය, රෝස වතුර,
මී පැණි එකතු කර ගන්න. මේ සියල්ලම හොඳට ෆෝල්ඩ් කර ගන්න. දැන් බිත්තර සුදු මද ටික එකතු කරන්න. හෙමින් ෆෝල්ඩ් කර ගන්න. මේ තියෙන්නේ අඟල් 8 ප්‍රමාණයේ බේකින් ට්‍රේ එකක්. මම පාච්මන්ට් කොළ 3ක් එලාගෙන තියෙනවා. උඩම කොලේ බටර් ගාලා තියෙනවා. දැන් බේකින් ට්‍රේ එකට කේක් මිශ්‍රණය දාන්න. දැන් ටිකක් ටැප් කරලා සෙල්සියස් අංශක 160ට ප්‍රීහීට් කළ oven එකේ පැයක් විතර බේක් කර ගන්න. විනාඩි 40කදී විතර මේ වගේ උඩ රන්වන් පාට වෙලා තියෙනවා. නමුත් තවම ඇතුළ බේක් වෙලා නැහැ. ඒ නිසා මම ෆොයිල් කොලයකින් මේ වගේ වහනවා. එතකොට උඩ ගොඩක්ම පාට වැඩි වෙන්නේ නැහැ. මේ තියෙන්නේ බේක් වුණ කේක් එක. ටූත් පික් එකක් දාලා බලන්න මේ වගේ ක්ලීන් එකට එනවනම් කේක් එක බේක් වෙලා ඇති. දැන් මේ විදියටම නිවෙන්න දෙන්න. කැමති නම් කේක් එකට උඩින් අයිසින් සීනි ටිකක් ඉහ ගන්න පුළුවන්. මේ කේක් එක වටේ ටිකක් හයියයි. ඇතුළ මෘදුයි. ඔයාලත් මේ ලව් කේක් එක හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.